මේක උදේ පාන්දරම සෙට් වුණා. ඉදා ගත්තේ නැහැ දැන් කොහොමද කියන්නේ? මේ කොරෝනාත් එක්ක මූත් කරගන්න බැරි මම. සි. දංගද කොරෝනා. අක්කුම. නැහැ ගත්තේ නැහැ වගේ යන්න ඕන. මට බෝල පහල එනවා. ඌ එදා කොරෝනා දාස්තර ගත්තේ නැහැ තාම වෙන්නේ. අද දෙකෙන් එකක් පිස්ස ගන්න ඕනේ. Yo boy. උඩහා ඔයද මේ උදේ පාන්දර යන්නේ? පහල මම බෝ හම්බෙන්න ආවේ. උඩහා ඔහේ මොකද මාව හම්බෙන්නේ? නෑකත් ගන්නද? නෑක් ගන්න? උඹ එදා ගත්ත නෑ මනට තාම කිව්වේ නෑ. ඈ? මුඹ නෑක් ගත්තද? මට එහෙම ගම් මතක නෑ. දෙන්නු බෙදා මට ගහවගේ ආයි ගහන්න දහන්නේ ආහා මේ ඒව කතා නැහැ මට රගල් සල්ලි ටික දීපන් හරි හරි අඩි අයි මන් දවස් දෙකකින් ගවන්න කොහොමද දවස බුද්ධිය තාම සල්ලි ටික හොයා ගන්න බැරුව නාන මේක පෑන ගාන්නම් වෙන ලෑනක් මතක් වෙන්නේ නැහැ මේ වෙලාවට අපි කිරියත්ත අතිටියන් අනේ දෙයියනේ කවුද යකෝ දිවිල එකව තින්න දෙන්න නැති එක පුතණුවනි ඇයිද මට කතා කරේ කිරියත්තේ අනේ දෙයියනේ මම නිදහසේ එලට්ටක් දාගෙන හිටියේ. ඔබ කිමෙද මා මෙහි ගෙන්නුවේ? කිරියත් මේකනේ කාරණා එන්නක ඉඳ ගන්න කියන්නේ. මගේ තුන් හිතකවත් තිබ්බේ නැණ කිරියත් ඒ වගේ එක. වෙන සිද්ධ වෙනවා කිරියත්. පහල පහල කොහෙ ගමු අද සල්ලි දෙන්න දවසින්ද කොහෙ හරි ගියත් දන්නේ උඩ වටවිට කොහෙ ගමු ඔයා කොහොමද? ලිහත් වලටම බැලුවනේ.